විශේෂයෙන් මහන්සි වුණේ නෑ. රෑ නිදි වරාගෙන පාඩම් කරේ නෑ. එදිනෙදා වැඩ එදිනෙදාම කරා. යාළුවෙක් එක්කත් සෙල්ලම් කරලා සාමාන්‍ය විදියට හිටියා. හැම විෂයටම කියලා එහෙම අමතර පන්ති ගියේ නෑ. විෂයන් අටකට විතරයි ගියේ. අන්තිමේදී මට හිතා ගන්න බැරුව ගියා. විභාගේ ෆේල් වුණා. Se acabó. විශේෂයෙන් මහන්සි වුණේ නෑ. රෑ නිදි වරාගෙන.